අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන ක්‍රිකට් පිටේ අලුත් තොරතුරු සමගින් අදත් අපේ නාලිකාවත් එක්ක එකතුළු ලාංකික ක්‍රිකට් ප්‍රේක්ෂකයන් ඔයාලා සියලුම දෙනාට. ඉතින් ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී ක්‍රිකට් ක්‍රීඩාව ජනප්‍රිය වීම සඳහා ප්‍රධානතම හේතුවක් තමයි 2020 තරඟ රටාව හඳුන්වා දීම. 2020 තරඟ රටාව ජාත්‍යන්තර වශයෙන් ක්‍රීඩා කිරීමට ආරම්භ කිරීම සමග ලෝපුරා සීග්‍රේන් ක්‍රිකට් ක්‍රීඩාව ජනප්‍රියත්වයට පත් වුණා. ඒ වගේම මේ වන විට ක්‍රිකට් ක්‍රීඩා කරන රටවල් ජාත්‍යන්තර වශයෙන් සහ ඒ වගේම ජාත්‍යන්තර වශයෙන් තවමත් ක්‍රිකට් ක්‍රීඩා නොකරන රටවල් පවා ක්‍රිකට් ලීග් සංවිධානය කරමින් 2020 තරඟ රටාවට අදාළව තරඟ ක්‍රීඩා කරමින් පවතිනවා. එම නිසා මේ වන විට ප්‍රේක්ෂකින් අතර ඉතාමත් වේගෙන් ජනප්‍රිය ක්‍රීඩාවක් බවට පත්වීමට හැකියාව ලැබී තිබෙනවා ක්‍රිකට් ක්‍රීඩාව. ඉතින් ඒ වගේම ICC විසින් ක්‍රිකට් ක්‍රීඩාව ජනප්‍රිය කිරීම සඳහා තවත් විශේෂ වැඩකටයුතු සිදු කරමින් පවතිනවා. ඒ වගේම මේ වන විටත් T10 තරඟාවලි කීපයක්ම ලීග් ආකාරයෙන් පැවැත්වෙන ඉදිරි ජාත්‍යන්තර වශයෙන් T10 තරඟාවලි ක්‍රීඩා කිරීමට බොහෝ දුරට ඉඩ තිබෙන බවට මෙයට ක්‍රිකට් විචාරකයන් පවා අදහස් පළ කර තිබෙනවා. ඉතින් අද මම ඔයාලට කියන්න ආවේ ICC නව සභාපතිවරයා විසින් විශේෂ තීරණයක් ගැනීමට නියමිත බවට තොරතුරු වාර්තා වී තිබෙනවා. ඒ වගේම මේ වනිටත් මේ සම්බන්ධයෙන් ICC විසින් සාකච්ඡා කරමින් පවතින බවටද තොරතුරු වාර්තා වී තිබෙනවා. ඒ තමයි නැවතත් ආසියාව සහ අප්‍රිකාව නියෝජනය කරන ක්‍රිකට් කණ්ඩායම් අතර පැවැත්වෙන අප්‍රිකා ආසියා කුසලාන 2025 නැවත ආරම්භ කිරීමට සැලසුම් කර ඇති බවට මෙයට තොරතුරු වාර්තා වී තිබෙනවා. මෙයින් ලෝකවාසී ක්‍රීඩා ලෝලීන්ට බාබර් අසම්, විරාට් කොහ්ලි වැනි ක්‍රීඩකෙන් එකම කණ්ඩායමක ක්‍රීඩා කරන ආකාරය දැක බලා ගැනීමට අවස්ථාවක් හිමිවන ඇති බවට මෙහිදී සඳහන් වී තිබෙනවා. මෙම යෝජනාවට ICC නව සභාපතිවරයාගේ සැලසුමේ කොටසක් බවටද මෙම තොරතුරුවල වැඩිදුරටත් සඳහන් වී තිබෙනවා. ඉතින් ක්‍රිකට් ඉතිහාසයේ සිහිගන්නමින් නැවතත් මේ වගේ තරඟාවලියක් සංවිධානය කිරීම ගැන ඔයාලගේ වටිනා අදහස පහලින් කමෙන්ට් එකක් දාලා අපිට කියන්න අමතක කරන්න එපා. ඒ වගේම ක්‍රිකට් පිටිය අලුත්වල සියලුම තොරතුරු සමගින් දිගටම අපේ නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න. අපි නැවතත් හමු වෙමු ක්‍රීඩාශීලී සුබ දවසක්.